දත්වල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න. Dove Sensitive Expert by Signal. කොටුවේ ජනාධිපති මන්දිරයේ ඊයේ පස්වරුවේ මෙම සාකච්ඡාව පැවැත්තුණා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා සමග පාර්ලිමේන්තු කණ්ඩායම ප්‍රථම වරට කරපු සාකච්ඡාව. ඉතාමත් වැදගත්. අගමැතිතුමත් සහභාගී වුණා. අතස් විස්තරාත්මක කාර්යයේ සිද්ධිය සම්බන්ධව කතා කරද්දී අද ඒක සාකච්ඡාුණේ නැහැ. ආ ඒ අලුත්ම තත්ත්වය මොකක්ද දැන් මොකක්ද වෙලා තියෙන්නේ? මං හිතන්නේ දැන් මේ වෙනකොට ඉතාම පැහැදිලි නේද මේ මේක සම්පූර්ණ නිෂ්පාදනය එක්සත් ජාතික පක්ෂය අධ්‍යක්ෂණය රාජසේන රත්න ඒ නිලධාරීන් නිලියක් පමණයි කියන කාරණේ සම්පූර්ණයෙන් පැහැදිලි. හැබැයි සියලු තොරතුරු තම අපක්ෂපාතී පරීක්ෂණය කරාන් පස්සේ මං හිතන්නේ මේ පිළිබඳව හරිම චිත්‍රය හරිම දේ ලැබේ. එහෙනම් නමුත් දැන්ට තියෙන සියලු කාරණක බලනකොට පේන්නේ සම්පූර්ණයෙන්ම මේක එක්සත් ජාතික පක්ෂ නිෂ්පාදනය කරන ලද රාජසේන රත්න මැතිතුමා අධ්‍යක්ෂණය කරන ලද චිත්‍රපටයක කොටසක් තමයි මේ රංගනයේ දක්වලා තියෙන්නේ. අද රටේ ඉදිරි ගමනට ජනතාව ජනාධිපතිවරණයේදී බලාපොරොත්තු වෙච්ච ආකාරයට කටයුතු සිදු වෙනවා කියන එක දැනුම් දුන්නා. හැම ගමකටම ලක්ෂ 20ක් වහාම වෙන් කළා කඩිනම් සංවර්ධනය කරන්නත් හැම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට මිලියන 20ක් වෙන් කළා ජනවාරි 31 වෙනිදා වෙනකොට වැඩ අවසන් කරන්නත් හැම මන්ත්‍රීවරයෙකුටම රැකියාවල් 800ක් ජනවාරි වෙනකොට ලබා දෙන්නත් පළාත් සභා මන්ත්‍රීවරයෙකුට රැකියා 100ක් ජනවාරි වෙනකොට ලබා දෙන්නත් තීරණය කරපු බව අතිගරු ජනාධිපතිතුමා දැනුම් දුන්නා. මේ රටේ ජනතාව බලා හිටපු යුගයක් අද උදා වෙලා තියෙනවා. ජනාධිපතිතුමා රජය රාජ්‍ය තාන්ත්‍රිකයන්ගේ වරප්‍රසාද කප්පාදු කළා. තැළෙන පොඩි වෙන දුප්පත් මිනිසුන්ගේ ප්‍රශ්න වෙනුවෙන් ඒ මුදල් වෙන් වෙන යුගය ආරම්භ වුණා කියලා අද අපිට සතුටු වෙන විශේෂම දේශපාලනයේ නියැලලා හිටපු කණ්ඩායමක් හැටියට අපේ දේශපාලන ඉතිහාසයේ අපේ දේශපාලන කාල සීමාව තුළ ජනතාවාදී වැඩපිළිවෙලක් සිදු වෙන්නට ආරම්භ වෙන්නට යනවා කියලා සතුටක් ඇති වුණා. ඒක එතුමා විශේෂයෙන්ම ප්‍රකාශ කරයි ඉදිරියේදී කොයි ආකාරයෙන්ද කටයුතු කරන්න කියලා තාම නිල වශයෙන් කිසිදු ප්‍රකාශයක් කරලා නැහැ. එතුමා ඉදිරියේදී එතුමාගේ දේශපාලන වැඩපිළිවෙල පිළිබඳව කතා කරයි. එතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට නායකත්වයේදී කෙසේ වෙතත් අපි සියලු දෙනාම එකට අත්වල බැඳගෙන තමයි ඉදිරි ගමන යන්නේ. Maxis number 1 tie in Sri Lanka.